ආයුබෝවන්, සුබ උදෑසනක්, මධ්‍යහ්නක්, දවාලක් හෝ රාත්‍රියක් වේවා. ඔයා මගේ channel එකට කලින් subscribe කරපු කෙනෙක් නම් ඔයාට මම මෙහෙම සිංහලෙන් කතා කරන එක පුදුම ඇති. ඒකට හේතුව තමා මම දැන් වෙනකම් මේ channel එකේ upload කරලා තියෙන්නේ English medium combined mathematics lessons සහ past paper reviews. හැබැයි මේ ළඟදි මගේ channel එකේ ආපු comments වලින් පොදු comment එකක් ඇවිල්ලා තියෙනවා ඔයාට මේ වීඩියෝ එක සිංහල මීඩියම් වලින් කරන්න බැයිද කියන එක. ඔන්න ඕක හින්දා තමයි මම මේ වීඩියෝ එක දාන්නේ. මේ වීඩියෝ එක මං දාන්නේ මේ වගේ සිංහල මීඩියම් වීඩියෝස් වලට, මේ වගේ Sinhala medium combined mathematics lesson වලට ඉල්ලීමක් තියෙනවද නැද්ද කියලා බලාගන්න. මේ වීඩියෝ එක ඇත්තටම පරීක්ෂණයක්. ඔයා මේ වීඩියෝ එක ක්ලික් කරා නම් ඔයා බොහෝ විට A level Sinhala medium student කෙනෙක් වෙන්න චාන්ස් එකක් තියෙනවා. ඒක හින්දා ඔයා කැමති නම් මේ වගේ වීඩියෝස් වලට මං මේ වගේ සිංහල මීඩියම් ලෙසන්ස් සහ පාස් පේපර් රිවිව්ස් දැම්මා නම් ඔයාට ඒක ප්‍රයෝජනවත් වෙනවා කියලා හිතෙනවා නම් කරුණාකර මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න සහ මගේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරන්න. කමෙන්ට් එකක් දානකොට ඔයාට පුළුවන් එක්ක ඔයා කැමැත්ත ප්‍රකාශ කරන්න, නැත්නම් වෙන මොක හරි යෝජනාවක් තියෙනවා නම් ඒකත් කමෙන්ට්ස් වල දාන්න. මං ඔයාලගේ කමෙන්ට් හැම එකම බලනවා. ඒ හින්දා ඔයාට ඕනෑම ඉල්ලීමක් තියෙනවා නම්, ඔයාට ඕනෑම දෙයක් කියන්න තියෙනවා නම්, මොක හරි යෝජනාවක් තියෙනවා නම්, ඒ කියන්නේ මෙහෙම කරොත් හොඳයි කියලා හිතෙනවා නම්, නැත්නම් ඔයාට විශේෂ ලෙසන් එකක් කවර් කරන්න ඕන නම්, එහෙම වීඩියෝ එකක් මං හැදුවොත් හොඳයි කියලා හිතෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. මං ඔයාලගේ හැම කමෙන්ට් එකක්ම බලනවා. මේ වීඩියෝ එකට එන කමෙන්ට්ස් ගානට සහ ලයික් ගානට අනුව තමයි මං තීරණය කරන්නේ මේ වගේ සිංහල මීඩියම් ලෙසන්ස් සහ පාස් පේපර් රිවිෂන්ස් කරොත් හොඳයිද නැද්ද කියලා. ඒ හින්දා ඔයා කැමති නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න සහ මේ චැනල් එකට සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් එච්චරයි මට මේ වීඩියෝ එකෙන් කරන්න අවශ්‍ය වුණේ. මේ වීඩියෝ එකේ අන්තිම වෙනකම් බැලුවට බොහොම ස්තුතියි. සුබ දවසක් වේවා සහ goodbye.